සුබ දවසක් කියලා මගේ යාළු හැම දිනාටම කියන ගමන් ඔන්නීතෙන් සංගීත කතාවේ පීඩකක් කරගෙන ආවා. ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොටත් අලුකම කොච්චරනම් අසල මුදලාලිත් එක්ක තරහද කියලා. ඉතින් ඒ තරහ දරුණු මුදලාලිගේ දුවටුණු අසාධාරණයේ සිද්ධ වුණේ අසල මුදලාලි නිසා. අනේ ඒ නිසා දලුගම හිතනවා ඉදිරියේදී මහීට උදව් කරන්න ඕනි කියලා. මොකද මහීගේ ආදරේ දිනා ගන්න. අනේ ඒ නිසාම මහීත් එක්ක එකතු වෙනවා දලුගම මුදලාලි ඉදිරියට මෙන්න මෙමෙ එකතු වෙයි කියලා අදහසක් මම ඔයාලට දෙනවා. ඉතින් යාළුවනේ එහෙම දෙන්නේ මේ කතාවේ ඉදිරියට දලුගමයි මහී එකතු වෙලා අසල මුදලාලිට ඇත්ත පෙන්වලා දුන්නොත් අසල මුදලාලිගේ ඇස් පෑදේ කල්පනලා කොච්චර වැරදිද කියලා. එහෙම වුණොත් කල්පනට තේරුම් යයි පවනි කොච්චර කල්පනට ආදරේද කල්පනයි පවනි අවසානයේ එකතු වෙන්න ඕනේ කියලා කල්පනටම හිතේ. ඉතින් දලේ බලය තණ්හාව නිසා මේ හැමදේම අසාධාරණ සිත වෙන්නේ මහිට පවනිට අස්සනිට විතරයි. ඉතින් යාළුවනේ ඉදිරියේදී දලගොම මේකට මැදිහත්ලා හොඳම ප්ලෑන් එකක් ගහන්න ඕනේ.